මෙසතහ අමාත්‍ය පවිත්‍ර වන්නියරච්චි පක්ෂ මහලේකම් සාගර කාර්යව සම්මතළු පිරිසක් එක්ව සිටියා. ගෝල් ෆෙස්ගේ දේ කළත් සමතියන නීතිය සහ සාමය කඩ කරලා. ඒ නීතිය සහ සාමය කඩකරු පෙවුන්ට ඒ නීතිය සහ සාමය රකින්න ගෝඨාභය රාජපක්ෂට ඇත්ත වශයෙන් බැරිවුණා. දැන් රනිල් වික්‍රම ජනාධිපතිතුමා අද වෙනකන් ඇවිල්ලා තාම එක ඩොලර් එකක්වත් ගෙනාවේ නැහැ. දැන් අයිඑම් එකේ සල්ලි තාම හම්බුන්නේ නැහැ. දැන් කොහොමද රට මේ වගේ තත්ත්වයකට පත් කළේ? නීතිය සහ සාමය රැකලා. ඒක දැන් රටක් දියුණු කරන නම් මිතුරුනේ ඇත්ත වශයෙන්ම රටේ නීතිය සහ සාමය තියෙන්න ඕනේ. ඒක රැක්කොත් අපිට ඒක කරන්න පුළුවන්. ඉතින් ගෝඨාභයගෙන් ඇත්ත වශයෙන්ම කරන්න බැරුණේ එකයි. නමුත් රනිල් වික්‍රම ජනාධිපතිතුමා ඒක කරලා දැන් රට සාමාන්‍ය විදිහට සංසුන් කරලා තියෙනවා. පාර්ලිමේන්තුවත් ත්‍රස්තවාදීන් අල්ලගන්න එන්න කියලා කියනකොට මේ රටේ කිසිම නීතියක් නැතුව මහපාරේ අපේ මන්ත්‍රීවරු ගහලා මරනකොට ඒ වගේම රටේ ආර්ථිකය ප්‍රශ්නයකට ගත වෙලා තියෙන වෙලාවේ මෙතන ඉන්න අපි ඔක්කොම ඡන්දේ දීලා පක්ෂයේ තීන්දුව අනුව රනිල් වික්‍රමසිංහ මැතිතුමා ජනාධිපති කරා. ඒ තීන්දුව වැරදි තීන්දුවක් කියලා මම විශ්වාස කරන්නේ නැහැ. ඉතිහාසයේ පුරාවටම අපේ බලවේගය ගත්ත තීන්දුව හරි එක තැනක වැරදුනාට. එනිසා මහින්ද ජනාධිපතිතුමාගේ තියෙන ඒ ජාතික බලවේගවල එකතුවත් අපි විසින් බලයට පත් කරපු රනිල් වික්‍රමසිංහ මැතිතුමා අද ආර්ථිකයේ ඉදිරියට ගෙනහිල්ලා රටේ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කරමින් ඒගෙන යන වැඩපිළිවෙලත් මේ දෙකම එකට එකතු කරන් ඊළඟ මැතිවරණයකදී ජයග්‍රහණය කරන්නේ අපේ බලවේගය තමයි කියන එක තමුන්වහන්සේට මතක් කරමින් ඔබ සියලු දෙනාටම ජය වේවා. ඒ කාලේ කොහොමද කිව්වේ? නාම රාජපක්ෂ ඩොලබින 18ක් හරේ තියා යනවා දැක්කයි කිව්වා. නේ රාජපක්ෂලගේ සල්ලි ප්ලේන් එක උගන්ඩාවකට ගෙනිලා තියෙනවා නං උගන්ඩාවට ගෙනිලා තියෙනවා නං අනේ ජනාධිපතිතුමනි ආණ්ඩුව මැදිහත් වෙලා ඒ සියලුම සල්ලි ටික ආයේ ඒ ප්ලේන් වලින්ම මෙහෙට ගේන්න. ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුව වටන්න ඒ කුමන්ත්‍රණ කරුවන් විසින් නිර්මාණය කරපු තවත් එක බොරුවක් තමයි ඔය කාර. යමාරුවට මේ රටේ මේ ගම්වල මිනිස්සු මේ නගරේ මිනිස්සු එළියට ආවා. හැබැයි ඒ ආවේ පාවිච්චි කරපු දේශපාලන හස්තකුත් අපේ රටේ තිබ්බා. දැන් ගෝඨ මහත්තයා ගිහපු දවස් ඉඳන් තෙල් ගෑස් පුපුරන්නේ නැහැ. අරගලයක් කරපු එදා තරුණයෝ ටික ඝාතනය වුණා. මම එතකොට කල්පනා කරා වර්තමාන අරගලයේ ප්‍රතිඵලය ඒකමයි. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමග